ගොඩක් සුදු කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ වුණාට ඔයගොල්ලන්ම ඩිසයිඩ් කරන්න මට තියෙන ස්කින් ටෝන් එක, මගේ ස්කින් කලර් එක ලස්සනයිද නැද්ද කියලා. මේ ඉන්නේ මම ඉස්සර. ඔයගොල්ලන්ට පේනවා ඇති මම හොඳ ස්කින් ටෝන් එකක් තියෙන කෙනෙක් නෙමෙයි. පැහැයෙන් ගොඩාක් අඩු කෙනෙක්. ඉතින් මේ දැන් මං ඉන්නේ බයෝවීටා පාවිච්චි කරලා. මේ බයෝවීටා වල අඩංගු වෙලා තියෙන පෝෂක කොටස් ගැන කිව්වොත් දෙලුම් ඇට සාරය, මිදි ඇට සාරය, කුංකුම වැල්මි මේ වගේ දේවල් සමහේ තියෙන පැහැය ඉස්මතු කරනවා. බයෝවීටා පාවිච්චි කරන්න කලින් මම ගොඩාක් හෙවි මේකප්ස් වලට ගියා. බයෝවීටා නිසා මට ඒක හරිම ලේසි වෙලා තියෙනවා. මං ගොඩාක් සිම්පල් මේකප් තමයි දැන් දාන්නේ. මොකද මේ හැම දෙයක්ම මගේ අනිත් හැම දෙයක්ම බලා ගන්න බයෝවීටා ඉන්නවා. ඉතින් මගේ ලයිෆ් ස්ටයිල් එක හරිම ලේසි කරා බයෝවීටා. ඉතින් මං කියන්නේ මේ පුංචි දෙයයි කරන්න තියෙන්නේ බයෝවීටා පාවිච්චි කරන්න මං වගේ ලස්සනට ඉන්න.